මගේ නම ලාල් සමන්ත. කැල් එකේ මං පරිපාලන නිලධාරියෙක් හැටියට සේවය කරනවා. ඇත්තටම සෑම් මම ඔයාගේ මේ වීඩියෝ එක ගන්න අහනකොට ඔයාගේ වර්ක් ඇනිවර්සරි එකට විශ් කරලා මැසේජ් දාලා තිබ්බා. සෑම් ඔයාම කියන්න අපිට මේ කැල් එකේ කොච්චර කාලයක් වැඩ කරනවද කියලා දැන්. ඔව්, මම අවුරුදු 24ක් සම්පූර්ණ කරනවා සැප්තැම්බර් පළවෙනිදාට. ඔක්තෝබර් මාස පළවෙනිදාට කැල් ආයතනයට අවුරුදු 25 සපිරෙනවා. මං කැල් එකේ අවුරුදු 24ක් වැඩ කිරීම ගැන මං ඉතාමත් සතුටු වෙනවා, ආඩම්බරත් වෙනවා. මට මතකයි ඒ කාලේ භාණ්ඩාගාරික බිල්පත් බැඳුම්කර බොන්ඩ් එකක් ලැබුණාම අපි ඒ බොන්ඩ් එකේ ඔතොරයිස් සිග්නචරිස් දාලා ඒක අරගෙන අපි බැංකුවට ගිහිල්ලා බැංකුවෙන් එයාලට දීලා එයාලා චෙක් මහ බැංකුවේ චෙක්පත් අපිට ලබා දෙනවා. ඒවා අරගෙන අපි මහ බැංකුවට ඩිපොසිට් කරනවා. ඊට පස්සේ අපි ආයි ඔෆිස් එකට එනවා. ඇවිල්ලා ආයි සමහර වෙලාවට ආයි මේ ඩෙලිවරි කරනවා බැංකු වලට ගිහිල්ලා භාණ්ඩාගාරික බිල්පත් එහෙට දෙනවා මෙහෙට දෙනවා. ඒ වගේ අපි කාලයක් ඒ ඒ සිස්ටම් එකම තමයි කාලයක්ම තිබ්බේ. ට්‍රෙෂරි බොන්ඩ්ස් කියලා තියෙන මෙන්න මේ වගේ බොන්ඩ් එකක් තමයි අපි ගිහිල්ලා දෙන්නේ. දීලා තමයි අපි මේ තමයි ඇටැච්මන්ට් තියෙනවා. මේ ඒවැ තමයි ඔතොරයිස් සිග්නචරීස් මේ බොන්ඩ් කූපන් තියෙනවා මේකේ. මේ පැත්තේ සිග්නචරීස් තියෙනවා. මේ ඇටැච්මන්ට් බොන්ඩ් එකේ ඉවර වුණාම ඒවා ඇටැච් කරලා තමයි අපි සිග්නචර්ස් දාලා යවන්නේ. මම සුබ පතනවා කැල් ආයතනයටත් ඒ වගේම කාර්ය මණ්ඩලයටත් ඒ වගේම මට සෑහෙන උදව් කරපු මගේ මිත්‍රයෝ කැල් ආයතනයේ ඉන්න සියලු දෙනාටමත් ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේ..